අපි අතරේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේක රස්සාවේදී විතරක් නෙවෙයි. ඔයගොල්ලන්ට මේක සිද්ධ වෙලා තව එක තැනක් තවත් තැනක් තමයි බැංකු ණයක් හරි වාහනයක් ලීස් කරන හරි වෙලාවට. නේ? අපි මොකද කරන්නේ? අර වාහනයක් ලීස් කරද්දී අර ඉංග්‍රීසියෙන් තියෙන පිටු 6ක් විතර තියෙන චූටි ඉංග්‍රීසි අකුරෙන් print කරලා තියෙන එග්‍රීමන්ට් එකේ හැම පිටුවකම අස්සම් කරනවා. පිටු 6කම අස්සම් කරනවා. අපේ අවශ්‍යතාවය මොකද්ද? මේ එග්‍රීමන්ට් එක කියවලා මේකට මේකේ කොන්දේසි අපිට හොඳද නරකද කියලා බලන එකද? නෑ. පුළුවන් ඉක්මනට වාහනේ එළියට ගන්න. ඊට පස්සේ මොනවා හරි වෙලා වාහනේ වාරිකේ ගෙවා ගන්න බැරුව ගිහලා වාහනේ උස්සගෙන ගිහිලා උසාවි ගියපුවාම මොකද වෙන්නේ? ඔන්න එතකොට අපි ගහන ලගෙන අපි ඔහොම එකක් දැනන් හිටියෙත්. ඔහොම වගන්තිය තියෙනවද කියලා අපි දන්නේ. ඔව්. එහෙම වගන්තිය තියෙනවද කියලා කියවලා බලලා නේ කට්ටිය. අවශ්‍යතාවය මොකද? ඕනම කොන්දේසි. පොලිසියට දිස කමන්නේ. පොලිසියට හදිස්සට කමන්නේ. එකක් ජීවිත උස්සන. හරියට බයෙන්ම මං ගෙවන්නේ. ඒවද මගේ වාහනේ ගන්නක. ලෝන් එකක් ගන්නකොටත් එන්නේ. බැංකුවේ මැනේජර්ටත් කොටසක් දෙන්න කැමතියි. ලක්ෂ 10ක ලෝන් එකක් දෙනවා නම් මම මැනේජර්ට ලක්ෂයක් දෙන්න. දැන් වැඩේ ලක්ෂ 10ම ඕන. ඒ තමයි පොඩි කප්පමකුත් දෙන්න ලෑස්ති. එයි අපිට ඕන මේක වැඩේ කරගන්න. මේක මේ පොලිය අවස්ථානුකූලව වැඩි වෙන්න පුළුවන්. කමන්නේ. අනිත් මහත්තයා කියනවා දෙන්න. මේ තමයි අපි ලෝන් එකක් ගන්න ගියවසින්දා. ලංකාවේ කිසිම පාසලක කිසිම ශ්‍රේණියක නීතිය උගන්වන්නේ නැහැ. හැබැයි ඔබ දන්නවද? නීතිය නොදැන සිටීම නිදහසට කාරණාවක් නෙවෙයි. ලංකාවේ අධිකරණයක් තුළට ඔබට කිසියම් කාරණාවකට යන්න සිද්ධ වුණොත් අධිකරණය පූර්ව නිගමනය කරනවා ඔබ නීතිය පිළිබඳව අවබෝධයක් ඇති තැනැත්තික කියලා. හැබැයි ලංකාවේ නීතිය පිළිබඳව දැනගන්න හැකියාව ලැබෙන්නේ විශ්වවිද්‍යාලය හෝ නීති විද්‍යාලයේ නීතිය පිළිබඳව පාඨමාලාවක් හදාරන තැනැත්තෙකුට හෝ සුවිශේෂී කොටස් දැනගන්න පුළුවන් කිසියම් උසස් අධ්‍යාපන ආයතනයක වෘත්තීය පාඨමාලාවක් හදාරනවා නම් ඒ හැරුණකොට ලංකාවේ වෙන කිසිම සාමාන්‍ය පුරවැසියෙකුට නීතිය පිළිබඳව හදාරන්න විදිහක් නැහැ. හැබැයි නීතිය සලකනවා ඔබ නීතිය දන්න පුජ්‍යලෙක් බවට. මෙන්න මේ අඩුපාඩුව මකා ගන්න. සාමාන්‍ය ජනතාවගේ මේ අඩුපාඩුව මකා ගන්න තමයි අපි මෙම නීතිය පිළිබඳ පාඨමාලාව සූදානම් කරලා තියෙන්නේ. අපි ඔබට ආරාධනා කරනවා එන්න අපත් සමග එකතු වෙලා මේ තියෙන අඩුපාඩුව මගහරවා ගන්න.